මේ රත්තරන් ගණන් කාලේ රන් කාසියක් දිනාගන්න තිබුණොත් කොහොමද? ඔයත් මං වගේම රත්ති හරි රත්ති කිරි තේ හරි බොන කෙනෙක් නම් ඔයාට ලක්ෂ 500ක් වටිනා රන් කාසි දිනා ගන්න අවස්ථාවක් තියෙනවා. මං කියන්න දේ කොහොමද කියලා. එන්න මගෙත් එක්ක යමු. මම ඔයාට කියන්නම්. ගිය අවුරුද්දේ අලුත් අවුරුද්දට ඔයාට ලක්ෂපතිනියක් වෙන්න අවස්ථාවක් දීපු රත්ති ඔන්න මේ අවුරුද්දේ ඔයාට රන් කාසි දිනා ගන්න අවස්ථාවක් දීලා තියෙනවා. එක්කෙනෙකුට විතරක් නෙවෙයි ලක්ෂ 500ක් වටිනා රන් කාසි දිනා ගන්න පුළුවන්. ඔයාට කරන්න තියෙන්නේ බොහොම පොඩි දෙයක්. රත්ති හෝ රත්ති කිරිතේ පැකට් එකක් ගන්න ඔයාට කරන්න තියෙන්නේ මේ පැකට් එක ඇතුලේ තියෙන රහස් අංකය මේ පහළ වෙන ලිපිනයට එවන්න. එහෙමත් නැත්නම් මේ අංකයට SMS කරන්න. ඔයා තැපෑලෙන් මේ තැනකට ඇතුළත් වෙනවා නම් පැකට් එක පිටිපස්සේ තියෙන මේ කූපන් එක පුරවන්න. ඔයා SMS කරනවා නම් ඔයාගේ නම, ජාතික හැඳුනුම්පත් අංකය එවන්න. එහෙම වුණොත් ඔයාටත් පුළුවන් රත්ති නුව රන්කාරියක් වෙන්න. හරි, මං දැන් ඔයාට මේ විස්තරේ කිව්වනේ. මූලිකාටත් කෝල් කරලා මං මේ ගැන කියන්න ඕන. එහෙනම් ඔයත් අදම ඇප්ලයි කරන්න. අනිත් අයටත් කියන්න. රත්ති නුව රන්කාරි.